අතත්මගේ යාළුවන් හැමෝටම ආයිබුවන් කර පිළිගන්නවා තවත් වීඩියෝ එකට. මේ වීඩියෝ එකෙන් ඔගොල්ලෝ බලන්න යන්නේ ඔගොල්ලෝ නිතරම යස් කරන වට්සප් එකේ ඔයා යාළුවෙක් ඔයාගේ යාළුවෙක් ඇවිල්ලා ස්ටේටස් එකක් දානවා, එක වීඩියෝ එකක් දානවා. ඔයාට එයාගෙන් ඉල්ලන්න වෙනවා ඒ වීඩියෝ එක මට යවන්න කියලා. ඒක නැතුව ඔයාට කොහොමද ඔයාගේ ෆෝන් එකේම එයාගේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්න කියන එක තමයි අද මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ. වීඩියෝ එක බලන්න කලින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දෙම පල්ල සබස්ක්‍රයිබ් කරලා අපිත එකතු වෙන්න. අපි බලමු මේ වීඩියෝ එක. ඇප් එකක් තියෙනවා. ඇප් එක මම මේ ෆෝන් එකට මම ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒකේ නම ඇවිල්ලා ස්ටේටස් ඩවුන්ලෝඩ් කියලා. WhatsApp එකේ මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ඇප් එක දීලා තිනවා. ඔයගලන්ට එතන ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. ඇප් එකට මම ගියාන් පස්සේ මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. මෙතන ගැලරි එක අනිත් එක ඕපන් WhatsApp කිව්වාම එතන WhatsApp එකට ඔයාගේ WhatsApp එකට යනවා. එහෙම ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. මෙතන ඔයාගේ යාළුවන් දාන ස්ටේටස් ඔක්කොම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ යාළුවා එක්කෙනෙක් කෙනාගේ ස්ටේටස් මොනවද තියෙන්නේ කියලා. ඒ වගේම මේක කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා මං කියලා දෙන්න. දැන් මගේ යාළුවෙක්ගේ ඉමේජ් එක, ඒ කියන්නේ ස්ටේටස් එකක් මෙතන තියෙනවා. මං මේ ඉමේජ් එක කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා කියන්න. මෙතන උඩ බටන් එකක් තියෙනවා, අර ෆ්ලොපි වගේ තියෙන්නේ. ඒක ක්ලික් කරාම මෙතන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් යනවා. ඒක ටික වෙලාවකින් ඉවර වෙනවා. ඒක ඉවර වුණාන් පස්සේ එතනින් බැක් ඇවිල්ලා ඔයාට අර රීසෙන්ට් එකට අල්ලපු එකම සේව් කියලා තියෙනවා. එතනින් ඔයාට බලා ගන්න පුළුවන් ඒක සේව් වෙලා තියෙනවා. ඒ කියන්නේ ගැලරි එකේ සේව් වෙලා තියෙන එක තමයි ඒකේ තේරුම. ඔයාට දැන් ඒක සැකයි නම් මං ගැලරි එකට යන්න. ගැලරි එකට ගිහිල්ලා මං පෙන්නන්නම් ඒක සේව් වෙලාද නැද්ද කියලා. දැන් මෙතන බලන්න යන්න අර ඉමේජ් එක ආවා. ඒ කියන්නේ WhatsApp එකේ මං ඩවුන්ලෝඩ් කරලා තියෙන. ඒ වගේම ඔයාට වීඩියෝසුත් අතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම කරගන්න මේ වීඩියෝ එකට ඇත්තටම කැමති නම් ලයික් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. බයි.